හායි කොහොමද? ඔන්න ඉතින් අද මම Hello Ladies Room Tour එකෙන් ඔයගොල්ලන්ට පෙන්වන්න හදන්නේ විවේකීව ඉන්නකොට මං ඉන්න ආසම තැන. ඒ තමයි මගේ බෙඩ්රූම් එක. මේක තමයි මගේ බෙඩ්රූම් එක. හැබැයි ඉතින් වෙන රූම්ස් වගේ නෙමෙයි. මේ රූම් එකේ බඩු අඩුයි. මොකද මං කැමති නෑ රූම් එකේ ගොඩක් බඩු පුරව ගන්න. මං කැමති රූම් එක බඩු අඩුවෙන් නිස්කලංකව තියාගන්න පුළුවන්. මේ බිත්තිවල කලර්ස් උනත් මං ඇප්ලයි කරලා තියෙන්නේ සැහැල්ලු බවක්, නිස්කලංක බවක් දැනෙන විදියට. අනිත් එක බබාට උනත් සෙල්ලම් කරන්න පොඩි ඉඩපාඩුවක් තියෙන්න ඕනේ. ඒ නිසා මේ රූම් එකේ බඩු ඉතාමත් අඩුවෙන් තමයි මම පාවිච්චි කරන්නේ. මේ පාට උනත් මං ඇප්ලයි කරලා තියෙන බිත්තිවලට ඇප්ලයි කරපු කලර්ස් උනත් නිස්කලංක බවක් දැනෙන විදියට තමයි ආලිප කරලා තියෙන්නේ. මං සාමාන්‍යයෙන් ගොඩක් වෙලාවට විවේකීව ඉන්නකොට දුවත් එක තමයි මේ කාමරේ ඉන්නේ. ඉතින් එයාටත් නිදහසේ ඇවිදින්න පුළුවන් විදිහට තමයි මේ කාමරේ මං arrange කරලා තියෙන්නේ. ඒ නිසා මගේ shooting අඳින ඇඳුම්, special events වලට අඳින ඇඳුම් මේ හැම දෙයක්ම makeup බඩු, cosmetics, jewelry, shoes මේ හැම දෙයක්ම මම වෙනම room එකක තමයි තියලා තියෙන්නේ. මෙතන මේ තියෙන කබඩ් එකේ තියෙනවා අපි සාමාන්‍යයෙන් casually ගමනක් යනකොට අඳින ඇඳුම් සහ ගෙදරට අඳින ඇඳුම්. ඒ විදිහට වෙන් කරගත්තාම අපිට හරියම ලේසි හදිසි අවස්ථාවකදී ඇඳුමක් තෝරගන්න. අනික දුවත් එක්කුණත් ඒ දේවල් මේන්ටේන් කරගන්න, පරිස්සම් කරගන්න ලේසි. එතකොට මේ තියෙන්නේ මගේ වොෂ්රූම්. එතකොට මේ තමයි මගේ ඩ්‍රෙසින් ටේබල් එක. මේකේ තියෙන්නේ මම නිතරම පාවිච්චි කරන බඩු. විශේෂයෙන් මම සිම්පල් මේකප් එකක් දාගෙන එළියට යනකොට පාවිච්චි කරන මේකප් බඩු ටික තියෙනවා. මම ආසම කරන මගේ පර්ෆියුම් එක තියෙනවා. සහ මගේ බියුටි ප්‍රොඩක්ට්ස් ටික තියෙනවා. ගොඩක් වෙලාවට ෂූටින් නැති දවස්වලට මම එළියට යනකොට ආලිප කරන්නේ පියානස් ක්‍රීම් එක ආලිප කරලා ලිප්ස්ටික් ටිකක් විතරයි ආලිප කරන්නේ. මොකද එහෙම ෂූටින් නැති දවස්වලට මම කැමති නිදහසේ සැහැල්ලුවේ ඉන්න. එතකොට මේ තමයි ටීවී ඒරියා එක. බබා ගොඩක් වෙලාවට කැමති එයාගේ රූම් එකේ සෙල්ලම් කරනවට වැඩිය මාත් එක්ක මෙතනට වෙලා ඉන්නේ. එයාත් එක්ක කාටුන්ස් බලන්නේ, සෙල්ලම් කරන්නේ, නටන්නේ, සින්දු කියන්නේ ඔක්කොම කරන්නේ මෙතන තමයි. එයා නිදාගත්ත වෙලාවට මම නිදාසේ ෆිල්ම් එකක් බලන්නෙත් මෙතන. ඔන්න ඔය දේවල් තමයි මගේ රූම් එකේ තියෙන්නේ. දැන් ඔයගොල්ලෝ දැක්කනේ. ඇත්තට මගේ රූම් එක තරම් නිදහස් තැනක් මට වෙන කොහෙවත් නැහැ. එහෙමනම් ඉතින් මං ගැන තවත් විස්තර කියන්න ආයෙත් දවසක එන්නම්. හැබැයි මතක ඇතුව Hello Ladies YouTube channel එක subscribe කරන්න. මේ වගේ තවත් වීඩියෝස් බලන්න ආසයි නම් යාට තියෙන bell icon එක click කරන්න අමතක කරන්න එපා.